ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවනේ මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ බස්නාහිර පළාතට අයත් කොළඹ දිස්ත්‍රික්කයේ තලවත්තුගොඩ කලල්ගොඩ පාරේ තියෙන අනර්ඝ දෙමහල් නිවසක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. නිවසට පිවිසීමට අඩි 20ක පමණ පළලකින් යුතු මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. ගේට්ටුවක් සහිත තාප්පකින් වටවුණු මෙම අනර්ඝ ඉඩම පර්චස් 50.2කින් පමණ සමන්විත වෙලා තියෙනවා. තවද වාහන 10කට වඩා වැඩි ප්‍රමාණයක් නවතා තැබීමට හැකි ඉඩකඩක් පවතිනවා කියලත් ඔයාලට දැනුම් දීමක් කරනවා. ඉතින් යාළුවනේ සියලු පහසුකම් සපිරි මේ අංග සම්පූර්ණ සුපිරි දෙමහල් නිවස ගත් කල සාලයක්, ටීවී ලොබි එකක්, වායු සමීකරණය කරන ලද නිදන කාමර 4ක්, සේවක කාමරයක්, නාන කාමර 3ක්, කෑම කාමරයක්, පැන්ට්‍රි සහිත මුළු තැන් ගෙයක්, බැල්කනි එකක් හා වැරන්ඩා එකකින්ද සමන්විත වෙලා තියෙනවා. තවද ඉතා ඉස්තරම් අමුද්‍රව්‍ය උපයෝගී කර ගනිමින් නවීන ගෘහ නිර්මාණ ශිල්පයකට අනුව සකසන ලද නිවසක් කියලත් මට මේ නිවස හඳුන්වා දෙන්න පුළුවන්. නාගරික පහසුකම් වලටද ආසන්න වෙති මෙම අනර්ඝ නිවසේ සිට හෝකන්දර මහරගම බස් පාරට මීටර් 100ක්ද, මාලබේ කොට්ටාව බස් පාරට කිලෝමීටර් 1ක්ද, තලවතුගොඩට කිලෝමීටර් 2.5ක්ද, අතුරුගිරි අධිවේගී පිවිසුමට කිලෝමීටර් 3ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ නිවසේ ඉඳලා පවතිනවා. ඉතින් යාළුවනේ සියලු පහසුකම් සපිරි මේ අනර්ඝ නිවස මිලියන 140කට පමණ අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලත් දැනුම් දීමක් කරනවා. ඉතින් යාළුවනේ ඔයා මේ අනර්ඝ නිවස මිලදී ගන්නවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවත් පවතිනවා. එහෙමනම් යාළුවේ මේ අනර්ඝ නිවස මිලදී ගන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මෙන්න මේ වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකම් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.